අද මගේ උපන්දිනය. අම්මේ, මට ඔයාට දෙයක් කියන්න තියෙනවා. අම්මගේ පණ ටිකෙන් මටත් පණ ටිකක් දීලා, අම්මගේ හුස්ම වලින් මටත් හුස්ම ටිකක් දීලා, මම මේ ලෝකෙට බිහි කරලා මම අඬද්දි අම්මගේ රතු ලේ සුදු කිරිවලට හරවලා මගේ කුස ගින්දර නිවලා මාව පරිස්සමින් බලාගත්තට මගේ රත්තරන් අම්මට ගොඩාක් පිං අම්මේ. අද වෙද්දි මට ජීවිතේ බොහෝ දේවල් ලැබිලා තියෙනවා. බොහෝ කටුක අත්දැකීම් වලට මුහුණ දීලා තියෙනවා. ඒ හැම දෙයක්ම මට දරා ගන්න පුළුවන් වුණේ අම්මා දුන්නු ශක්තිය නිසා. මගේ රත්තරන් අම්මා හැමදාමත් සතුටින් සැනසීමෙන් ජීවත් වෙන්න ඕන. මගේ අම්මට දීර්ඝායුෂ ලැබේවා. උණුහුම මටම දිදී ඒ හීතලේ නිදි.